හායි හායි බියුටිස්. හැමදාම ඉතින් ඇඳුම් ගැන විතරක් කියන්න බෑනේ. මොකද ඇඳුම් ඇඳලා ලස්සන වෙනවා වගේම ස්කින් එකත් ලස්සන කරගන්න ඕන. ගෙදරදීම ලේසියෙන්ම කරගන්න පුළුවන් නැචරල් රෙමඩි එකක් තමයි මේක. මුලින්ම බීට්රූට් ගෙඩියක් හෝ දෙකක් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයක් අරගෙන කෑලි කපලා බ්ලෙන්ඩ් කරගන්න. මම නම් පල්ප් එකත් එක්කමයි අරගෙන තියෙන්නේ, ජූස් එක විතරක් නෙමෙයි. බීට්රූට් වල ඇන්ටි ඔක්සිඩන්ට්ස් වර්ග ගොඩක් තියෙනවා. ඒ අතරින් බීටලේන් සහ විටමින් C කියන්නේ ප්‍රධානම දෙකක්. තව විවිධ මිනරල්ස් වර්ගත් විවිධ විටමින්ස් වර්ගත් තියෙනවා. ඒ විටමින්ස් අතරින් රෙටිනෝල් ප්‍රධානම එකක්. මේ කියපු දේවල් ඔක්කොම අපේ සම ලස්සන කරන විදිහේ ඉන්ග්‍රීඩියන්ට්ස්. බීට්රූට් සහ ඇලෝ ජෙල් සම සමව අරගෙන හොඳට මිශ්‍ර කරගන්න. ඊට පස්සේ මූණටයි මුළු ඇඟටමයි විතරක් නෙමෙයි කොණ්ඩෙට උනත් ඔයාලට මේ මාස්ක් එක පාවිච්චි කරන්න පුළුවන්. මේක ගාලා විනාඩි 20ක් නැත්තම් වේලෙනකන් ඉඳලා හෝදලා දාන්න තමයි තියෙන්නේ. බීට්රූට් සහ ඇලෝ ජෙල් එකතු වීමෙන් සමට හොඳ හයිඩ්‍රේෂන් එකක් සහ සූතිං ඉෆෙක්ට් එකක් ලැබෙනවා. ඒ වගේම සමේ කොලජන් ප්‍රොඩක්ෂන් එක වැඩි කරනවා. සම පැහැපත් කරලා ඩාර්ක් ස්පොට්ස් නැති කරනවා. තියෙනවට වඩා ඔයාලගේ ස්කින් එකේ කලර් ටෝන් එක ඔයාලට ලෙවල් අප් කරගන්න පුළුවන්. ඔයාලට මේක හදලා දවස් 4ක් විතර කල් තියාගන්නත් පුළුවන්. එහෙමනම් ඉතින් ඔයාලත් try කරලා අපිට රිසල්ට්ස් කියන්න. මේ වගේ තවත් වීඩියෝස් බලන්න අපිව ෆලෝ කරලා තියාගන්න.